සම්මා සම්බුදු සරණයි. කැස්බෑව ශ්‍රී විජය සුන්දරාරාම ප්‍රේම විහාරස්ථානයේ සදහම් සෝය වැඩසටහන මගින් පවත්වනු ලබන ධර්ම දේශනා පින්කම් මාලාවේ 247 වන ධර්ම දේශනාමය පින්කමය 2025 නොවැම්බර් මස පළවෙනි දින රාත්‍රී 7ට ශ්‍රී විජය සුන්දරාරාම පිරිවෙන් විහාරස්ථානයේදී පැවැත්වේ. දේශකයාණෝ ශ්‍රී ලංකා භික්ෂු විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය රාජකීය පණ්ඩිත පූජ්‍යපාද පනාමුරේ චන්දිම ස්වාමීන් වහන්සේ. එදිනම සවස 6ට අටවිසි ගිලන්පස සම්බුද්ධ පූජාවද පැවැත්වේ. මේ සඳහා බැතිබර දායකත්වයන් ගෙන කටයුතු සිදු කරනු ලබන්නේ 182 15 හොරණපාරේ පදිංචි අනුලා වීරසිංහ ඇතුළු පවුලේ හැමදෙනාමත්, හේමා රණසිංහ ඇතුළු පවුලේ හැමදෙනාමත්, ජයන්ති කතුරාරච්චි ඇතුළු පින්වත් හැමදෙනාමත්, ලංකා හේවගේ මහත්මයා ඇතුළු පින්වත් හැමදෙනාමත්, ගේත්මා ලක්ෂානි නෝනා මහත්මිය ඇතුළු පින්වත් හැමදෙනාමත් බැතිබර දායකත්වයන් දරනු ලබයි. මේ උතුම් වූ පින්කම් මාලාව සඳහා පින්වත් හැමදෙනාටම බැති සිතින් ආරාධනා.